අද One name one song. මම නේම් එකක් කියනවා. ඒ කියන්නේ නමක් කියනවා. ඔයා සින්දුවක් කියන්න ඕනේ. දැන් කියමුකෝ මම නිමල් කියලා. නිමල් ඔයා ගියා. නිමල් ඔයා කොහෙද ගියේ? හරියට කිව්වේ නැත්තම් දෙනවා ශාක් කැටේ. ඔව්, හරි. චන්දන. චන්දන ඇල්ලේ. රෝසා. ගෙදර හිටිය රෝස කැකුළ රෝසා. රෝසා මන්ට ඒකට. රෝසා රෝසා අපිත් එක්ක හරි චන්ද්‍රා. චන්ද්‍රා මේ රෑ පාය ආවා කියලා එකක් තියෙනවා. සින්දුව කියන්නත් ඕනේ. හෘදේ දෙමින් නාව නාවා. රූපිකා. අප්පට උඩ. සින්දුවක් තියෙනවද? ඕ ඇත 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 ඇත. අංගනාවෝ. ආවේ. නා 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 පස්සේ කියන්නේ රූපිකාවෝ. මංජු. ඒකත් පාරේ song එක. මංජු ඌ මංජු. ටිනි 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 ටිඩි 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 ටිඩි. බඩිස් එක කමෙන්ට් එකක් දාන්න ඕන. තව ලේසිය. රේනු. රේනු රේනු මල් මිටේ රේනු. ටිකක් දැන් අමාරු වෙනවා. හරිද? බලමු. සිරිවර්ධන. අයියේ සිරිවර්ධන අයියේ. Easy easy easy. Niranjana. මන්ද නිරංජනා. චංචලයි මත් වී පෙර ගඳනා. මම ඒක නෙමෙයි. ඒ සින්දුව ආදරණීය නිරංජනා. නෑ නෑ රංජනා. වැරදි වැරදි වැරදි. ඒක වාට දෙන්න. අයියෝ ඒක නෙමෙයිද? රුචි රාන නානි. රුචි රානේ. එතකොට රුචි රානේ. අයියෝ. සඳුනි. සඳු ඔව්. ඒක නම් අමාරුයි. සඳුනි සඳුනි. ඇයි සුදු කොපුල් ආ ඒක තමයි. ටෙන් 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 ටෙන්. අයියෝ. වදිනවා උඹ. එහෙනම් මම තමයි දෙන්නේ. මං ජූක් බොක්ස් එකක් තමයි..